වර්ණ කලා චිත්‍ර ඇඳ සමතුලිත දෙයියෝ ආවේ නැද්ද වරමක් දෙන්න. ටික් ටික් සද්ද ඔලෝසු කට්ට ආයුෂ කොටද සමාජෙන් කිරෙන්න. සේලයින් කට්ට නහරෙන් පිටද මට නම් මාන්සි ඉපදීම කේන්ති. සමහරුන්ට ලේසි අනුන්ගේ සල්ලි රඟන්න එල්ලි එකම තැන පදිරි. ඔන්න යාළු මම කොළඹ කොහමද වචන ඝන කමද? ළඟට එද්දි මාරු දුර දුවනකොට කියනවා ගම අලි නැති වත්තේ මොකද මේ සද්දේ. ජීවිතේට වරු නෑ පාවෙන්න පරු නෑ හිටගෙනම නිදි අහනකොට දැහැමි. පෝයට සාන්ති මම නම් හාන්සි දෙන්න ඉඩ නැවති ඔසාල්ලා එන්න අවදි. ගෑනුන්ට කිව්ව මම මන්තරේ මන්තරේ රැට යද්දි අරන් යන්නේ යන්තරේ යන්තරේ. හංගලා නෑනේ මං මන්දිරේ මන්දිරේ නිකන් යද්දි නම යනවා පත්තරේ විස්තරේ. ගෑනුන්ට කිව්ව මම මන්තරේ මන්තරේ රැට යද්දි අරන් යනවා යන්තරේ යන්තරේ. හංගලා නෑනේ මං මන්දිරේ මන්දිරේ නිකන් යද්දි නම යනවා පත්තරේ විස්තරේ. ගැහුවා මම බෝතලේ රැක කළු සීතලේ යන්නේ දැන් හාමතේ අතල් එකට ආලේ කවුරුත් නෑ බෝඩරේ එකට හිටපු කාලේ මිනිස්සුන්ගේ කෑදරේ බදාගෙන බූදලේ. ඒක තමයි සාස්තරේ අමුතු ජීවිතේ තැලෙන්නේ පොඩි මිනිහාගේ කේන්දරේ. වාසෙට විතරයි මචං බල්ලෝ ආවේ වෑන් එකේ ඔන්න ඕකයි කතන්දරේ සුදුවා තමයි අන්දරේ. වර්ණ කලා චිත්‍ර ඇඳ සමතුලිත දෙයියෝ ආවේ නැද්ද වරමක් දෙන්න. ටික් ටික් සද්ද ඔලෝසු කට්ට ආයුෂ කොටද සමාජෙන් කිරෙන්න. සේලයින් කට්ට නහරෙන් පිටද මට නම් මාන්සි ඉපදීම කේන්ති. සමහරුන්ට ලේසි අනුන්ගේ සල්ලි රඟන්න එල්ලි එකම තැන පදිරි. ගෑනුන්ට කිව්ව මම මන්තරේ මන්තරේ රැට යද්දි අරන් යන්නේ යන්තරේ යන්තරේ. හංගලා නෑනේ මං මන්දිරේ මන්දිරේ නිකන් යද්දි නම යනවා පත්තරේ විස්තරේ. ගෑනුන්ට කිව්ව මම මන්තරේ මන්තරේ රැට යද්දි අරන් යනවා යන්තරේ යන්තරේ. හංගලා නෑනේ මං මන්දිරේ මන්දිරේ නිකන් යද්දි නම යනවා පත්තරේ විස්තරේ.